Hi guys, කොහොමද හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද අපි එකතු වෙලා ඉන්නේ දිල්ෂාන් ටැටු YouTube channel එකත් එක්ක. මම අද කටියට ටියුටෝරියල් එකක් යන්න ගෙනාවේ. ගෙනාවේ පොඩ්ඩක් වෙනස් මේ කියන්නේ ටැටු එකක් කරන්න කලින් දැනගත යුතු කරුණු පහක් ගැන. හොඳයි මම එනවා වැඩි වෙලාවක් වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි යමු වීඩියෝ එකට. පළවෙනි කාරණේ ලංකාවේ අවුරුදු 18ට අඩු කියන්නේ ළමයින්ට කොහොමද ටැටු කරන්න බෑ. ඒක ලංකාව විතරක් නෙවෙයි ලෝකේ හැම තැනකම වෙන දෙයක්. අනිවාර්යයෙන්ම දැනගත යුතු එකම කරුණක් තමයි ලංකාවේ ටැටු එකක් කරද්දී අවුරුදු 18ට වැඩි වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි කාරණේ අපි ටැටු එකක් කරන්න කලින් අපේ ස්කින් ටෝන් එක ගැන දැනගන්න ඕනේ. ඒක මුලින්ම වැදගත්. මොකද ගොඩක් අය දන්නේ නැහැ ටැටු එකක් කරන්න කලින් මොකද මේ කියන්නේ ලංකාවේ ස්කින් ටයිප් එකත් එක්ක ස්කින් ටෝන් එකත් එක්ක කලර් එකත් එක්ක ගොඩක් අය හිතන්නේ අපි අර පිටරට දකින්න ටැටූස් කරන්න පුළුවන් ඇති කියලා. මොකද ඒක අපේ ඇඟට කියන්නේ අපේ කලර් එකට හරියන්නේ නැති වෙන්න පුළුවන්. මතක ඇතුව අපි අනිවාර්යෙන් දැනගත යුතු එක කරුණක් තමයි ටැටු එක කරන්න කලින් අපේ ස්කින් ටයිප් එක අනිවාර්යෙන් දැනගෙන තියාගන්න ඕනේ. තුන්වෙනි කාරණේ අපි ටැටු එකක් කරන ප්ලේස් එක කියන්නේ අපි ප්ලේස් එක අපි කරන තැන කියන්නේ තැනේ මොන වගේ ටැටු එකක්ද කරන්නේ. එතකොට මොන වගේ ටැටු එකක්ද අපේ මීනින් ටැටු එකක් තියෙනවද අපි කාගේ ටැටු එකක් දැකලා තියෙන්නේ. මොන වගේ ටැටු එකක්ද අපි කරන්න ඕනේ කියන එක අපි Google search කරලා හරි මොකක් හරි හොඳ තැනකින් අහලා හරි කරගන්න ඕනේ. එතකොට හතරවෙනි කාරණේ ටැටු එකක් කරන්න කලින් ටැටු එකේ ක්වොලිටි මොන වගේ කාලයක් මේක තියෙනවද. ටැටු එකක් කියන්නේ පර්මනන්ට් කොහොමද කරන්න ඕනේ. ටැටු පර්මනන්ට් නැති ටැටු කරන්නත් පුළුවන්. ඒ කියන්නේ එහෙම ස්ටිකර් වලින් කරන ටැටූස් තියෙනවා. ඊට අමතරව ටැටු එකක් කරද්දී අනිවාර්යයෙන්ම අපේ කියන්නේ අපිට කවුරුහරි කියනවනේ ටැටු එක මෙයා මෙතන හොඳයි එහෙම කියලා. අපි ඒක බලලා දැනගත යුතු කරුණක් තමයි ඒක. පස්වෙනි කාරණේ ඒක තමයි වැදගත්ම. මොකද ලංකාවේ ටැටු එකක් කරද්දී අපි ගොඩාක් තියෙන කියන්නේ ලෝ බජට් වලට කරන ටැටූස් තියෙනවා. එතකොට මේ ටැටු එකක් කරන්න කලින් අපි කවුද කරන්නේ කින්ද මන්ද මොකද එහෙම දැනගන්න ඕනේ. ටැටු එකක් කරන්නම් මාලි කරන්න බෑ. මොකද දැන් ගොඩාක් අය ටැටු එහෙම කරන්න ගිහිල්ලා හරියට ඒක කරගන්න බැරි වෙලා චොර වෙලා එහෙම ගොඩක් දේවල් වෙලා තියෙනවා. මොකද ටැටු එකක් කරද්දී හයිජීන් පැත්ත අනිවාර්යයෙන් වැදගත්. කරන ආටිස්ට්ගේ ෆීඩ්බැක් එක බෑග්ග්‍රවුන්ඩ් එක යා කොච්චර කාලයක් ටැටු කරාද කොච්චර එක්ස්පීරියන්ස් එකක් තියෙනවද කියන එක අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ. ඊට අමතරව තමයි අපි ඒ කියන්නේ ටැටු ෂොප් එක මොකද්ද කරන ෂොප් එක කොහෙන්ද කරන්නේ අනිවාර්යෙන් ඒක හොයන්න ඕනේ. Google search කරලා අපිට හොයාගන්න පුළුවන් කොහොමද එයාගේ වැඩ මොන වගේ කෙනෙක්ද මේ ටැටු ආටිස්ට් කියලා. අනිවාර්යෙන්ම වැදගත්ම කරුණ තමයි ආටිස්ට්ගේ හැකියාව. ඒක මත තමයි ටැටු එකේ තියෙන කාලය ටැටු එකේ ස්ටයිල් එක මොන වගේ දෙටි අපි කරද්දී කරන්න දේවල් අපිට හිතා ගන්න පුළුවන්. එතකොට එයාගේ ටැටු ෆීඩ්බැක් එකත් එක්ක. එතකොට අපි ටැටු එකක් අපිට කරගන්න ඕනේ ප්‍රයිස් එක ඔක්කොම දැනගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ලෝ බජට් ප්‍රයිස් වලට ටැටු එකක් කරගන්න ගියොත් අපිට කරගන්න වෙන්නේ හොඳ ටැටු එකක් නම් නෙවෙයි. ඒක නිසා මුලින්ම අපි හොඳ ටැටු ආටිස්ට් කෙනෙක් හොයාගන්න ඕනේ. ඒක තමයි අපේ අන්තිම කරුණ. ඊට අමතරව මගේ මේ වීඩියෝ එක මම අද කරන්න හිතුවේ ගොඩක් සමහරක් අය නොදන්න අයට අනිවාර්යයෙන්ම මේක වැදගත් වෙයි කියලා. මේ මගේ වීඩියෝ එක අනිවාර්යයෙන් මුලින් ඉඳලා අන්තිම වෙනකම් බලන්න කියලා මම කියනවා හැමෝටම. මගේ channel එක දිල්ෂාන් ටැටු මගේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෆලෝ කරන්න Instagram මාව, Facebook ෆලෝ කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.